හායි කොහොමද ඔයාලට මම හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. අද මම වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කරන්න යන්නේ ස්විඩිෂ් රීසයික්ලින් සිස්ටම් එක ගැන. ඒ වගේම ඔයගොල්ලෝ ගාව තියෙන කෑන්ස් හරි ප්ලාස්ටික් බොටල්ස් වලට හරි කෑෂ් කොහොමද ගන්න කියලා. ස්වීඩන් කියන්නේ ගොඩක්ම එන්වයරන්මන්ට් ෆ්‍රෙන්ඩ්ලි රටක්. එතකොට මේ රටේ හැමතැනම බොටල්ස් කෑන්ස් දාලා විනාශ වෙන එක වළක්වන්න මිනිස්සුන්ව මොටිවේට් කරන්න හැම සුපර් මාකට් එකක් ගාවම මැෂින්ස් සෙට් කරලා තියෙනවා. ඒ මැෂින්ස් වලට අපි ළඟ තියෙන කෑන්ස් හරි බොටල්ස් හරි දැම්මොත් ඒව වෙනුවට අපිට රිසිට් එකක් ගන්න පුළුවන්. ඒ රිසිට් එක ළඟම තියෙන සුපර් මාකට් එකට දීලා ඒකට හරියන බඩු හරි අපිට නැත්තම් කෑෂ් හරි ගන්න පුළුවන්. මේ දෙක මිනිස්සුන්ව මොටිවේට් කරන්න තමයි හඳුනලා දීලා තියෙන්නේ. එතකොට පාරේ කොහෙදිවත් එහෙම වැටිලා කවුරුත් එළියට දාන්නෙත් නැහැ. ඒ වගේම වැටිලා තිබ්බොත් තව කාට හරි ඒක අර මැෂින් එකට දාලා ඒකට හරියන්න කෑෂ් ගන්න පුළුවන්. එතකොට මම අද ඔයගලන්ට කරන්න යන්න බලාපොරොත්තු වෙන්නේ ඒ කොහොමද මේ මැෂින් එකට දාන්නේ, ඒක කොහොමද ඔයගලන්ට කෑෂ් හරි රිසිට් එක හරි ගන්න කියලා. අපි දැන් ඉන්නේ ඉකා සුපර් මාකට් එක ගාව. ඉකා සුපර් මාකට් එක ගාව තියෙනවා ඒ රීසයික්ලින් ඒ මැෂින්ස් තියෙන තැන. හැම සුපර් මාකට් එකක් ගාවම තියෙනවා මේක. එතකොට මෙතනින් ගන්න ස්ලිප්ස් ඔයගලන්ට ඉකා සුපර් මාකට් එකේ බඩු ගන්න පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු මේ මැෂින්ස් කොහොමද වැඩ කරන්නේ කියලා. මැෂින් එක වැඩ කරන්නේ කොහොමද කියන කලින් මම ඔයගලන්ට හිතුවා මේ වගේ වැලියු එක කොහොමද එන්නේ කියලා. මෙතන ඔයගලන්ට පේනවා ඇති pan 2 crowns කියලා තියෙනවා. කියන්නේ මේ වගේ ලොකු ලීටර් දෙකේ බොටල් එකකට crowns දෙකක් අපිට හම්බ වෙනවා මේකේ රීසයිකල් මැෂින් එකට දැම්මට පස්සේ. ඒ වගේම මෙතන මේ සාමාන්‍ය ඔයගලන්ගේ normal can එකකට crown එකක් වගේ මුදලක් තමයි හම්බ වෙන්නේ මේ මැෂින් එකට දැම්මට පස්සේ. මෙන්න මේ විදිහට තමයි මේ මැෂින්ස් තියෙන්නේ. ඔයගලන්ට පේන විදිහට මේකට දාන්න පුළුවන් අපේ රීසයිකල් කරන්න ඕන කරන ප්ලාස්ටික් බොටල්ස්, කෑන්ස්, ඒ වගේම වීදුරු. අපි දන්න විදිහට බොටල්ස් වලටයි කෑන්ස් වලටයි තමයි අපිට ස්ලිප්ස් ගන්න පුළුවන්. ඒ ස්ලිප්ස් අපිට ළඟම තියෙන සුපර් මාකට් එක ගාව තියෙන මේ මැෂින් එකේ දැම්මට පස්සේ ඒ සුපර් මාකට් එකට ගිහිල්ලා ඒකෙන් බඩු හෝ ඒකට හරියන්න සෙක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කෑෂ් ගන්න පුළුවන්. අපි දැන් බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ මැෂින් එකෙන් තමයි අපි දාන්නේ. ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මෙතනින් තමයි අපි තින්ස් දාන්න ඕනේ. ඒක රීසයික්ලින් මැෂින් එකට යද්දි මෙතන අපේ crowns count එක වැඩි වෙනවා. මේ විදිහට තමයි දාන්නේ. දැන් අපිට පේනවා අර පොඩි කෑන් එකක් දාද්දි ඒක crown එකක් විදිහට. එතකොට පොඩි කෑන්ස් වලට crown එකක් යනවා. ලොකු බොටල්ස් වලට crown දෙකක් විදිහට කැල්කියුලේෂන් එක හැදෙනවා. එතකොට මේ රිසිට් එක අපි ඒ රීසයික්ලින් මැෂින් එක දාන සුපර් මාකට් එකට දුන්නාට පස්සේ ඔයගලන්ට ඒකට හරියන බඩු හරි නැත්නම් කෑෂ් හරි. මේ වගේ රිජෙක්ට් කරනවා මේ බොටල් එක වැලිඩ් නැත්නම්, ඒ කියන්නේ ඒකේ පෑන්ස් නැත්නම් අර මම කිව්ව පෑන්ස් ගාන දාලා නැත්නම් ඒ වගේ ඔයගලන්ට පුළුවන් ඒ බොටල්ස් දාලා ඔයගලොන්ගේ amount එක ගන්න. එතකොට ඔයගලන්ට මෙතන පේනවා options දෙකක්. මෙතන orange color එකකුයි green color එකකුයි. orange color එක donations වලට green color එක අපි දැම්මොත් අපිට පුළුවන් අපේ calculations වල අපේ payments වලට use කරන්න. මේක ඉතින් recycling වෙනවා. ඒ වගේම ඔයගලන්ටත් හොඳයි. ඔයගලෝගේ bottles එතකොට ඔයගලන් ගත්තත් කඩෙන් ගත්තත් ඒ bottle වලට ඒ amount එක ඔයගලන්ට හම්බ වෙනවා. වගේ රිසිට් එකක් තමයි ඔයගලන්ට හම්බෙන්නේ. මේ රිසිට් එකේ ඔයගලන්ට පේනවා ක්‍රෝන් 15ක රිසිට් එකක්. එතකොට ඔයගලන්ගේ සුපර් මාකට් එකට ගියාම ක්‍රෝන් 15ක බඩු හරි නැත්නම් ඒකේ කෑෂ් හරි ගන්න පුළුවන්.